මගේන්ද්‍ර සහකාර විදුහල්පති පූජ්‍ය මගුල් ඥානරතන හිමියන්ගෙන්ද සහකාර විදුහල්පතිනි අමරා දොලන්දුව ගුරු මෑණියන් ප්‍රමුඛ අප විද්‍යාලයේ ගුරු මෑණිවරුන්ගෙන් සහ පියවරුන්ගෙන්ද පාසලේ අනධ්‍යයන කාර්ය මණ්ඩලයෙන්ද පැමිණ සිටින දෙමාපියන් ඇතුළු සහෝදර ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන්ද අවසරයි. වර්ෂ 1994 දී යුනෙස්කෝ සංවිධානය ප්‍රකාශයට පත් කරන ලද පරිදි ඔක්තෝබර් මස 5 වන දින ජාත්‍යන්තර ගුරු දිනය සමරනු ලබනවා. ලංකාවේ ඔක්තෝබර් මස 6 වන දින ලෝක ගුරු දිනය අප විසින් සමරනු ලබනවා. ලොව පුරා සිටින ගුරුවරුන්ගේ සේවය අගය කිරීමටත් ඔවුන් හට ගෞරව කිරීමටත් ජාත්‍යන්තර ගුරු දිනය යොදා ගනු ලබනවා. එවන් වූ වන්දනීය ගුරු මව්වරුන් පියවරුන් ඇගයීම සඳහා ශ්‍රී සුදර්ශන විද්‍යාලීය ශිෂ්‍ය නායක මණ්ඩලය සහ සිසු සිසුවියන් විසින් සංවිධානය කරනු ලබන ගුරු අබිසෙස් 2025 උපහාර උළෙල සඳහා අපගේ ආරාධනය පිණිස පැමිණි අප විද්‍යාලයේ සහකාර විදුහල්පති පූජ්‍ය කහගල ඥානරතන ස්වාමීන් වහන්සේ, ගරු විදුහල්පති ඉන්දුක ප්‍රනාන්දු මැතිතුමන්, සහකාර විදුහල්පතිනි අමරා දොඩන්දුව ගුරු මෑණියන් ප්‍රමුඛ අප විද්‍යාලයේ ගුරු මෑණිවරුන් හා පියවරුන් ආදරයෙන් පිළිගනු ලබනවා. පාසලේ අනධ්‍යයන කාර්ය මණ්ඩලය සහ පැමිණ සිටින දෙමාපියන් ඇතුළු සියලුම සහෝදර ශිෂ්‍ය ශිෂ්‍යාවන්ද ශිෂ්‍ය නායක මණ්ඩලය වෙනුවෙන් සාදරයෙන් පිළිගනු ලබනවා. ආදරණීය ගුරු මෑණියනි, පියාණනි, ඔබ ලබා දුන් ශිල්පයේ ආලෝකයෙන් අද මෙම වේදිකාව එළිය වනු ඇත. පන්ති කාමරයකට සීමා නොවී ඔබ ලබා දුන් ශිල්පයෙන් ඔබේ දරුවන් ශිල්ප දක්වනු ඇත. ඉතින් සතුටින් ආදරයෙන් අපගේ මෙම ගුරු අබිසෙස් 2025 උත්තමාචාරය භාරගනු මැනවි. ස්තුතියි.